අපේ ඇති ගෙනගන්න ෆෝවර්ඩ් ඩිෆෙන්ස් එක. ෆෝවර්ඩ් ඩිෆෙන්ස් එක කියන්නේ විකට් ක්‍රීඩාව විකට් ගන්න පළවෙනි ස්ට්‍රෝක් එක. ෆෝවර්ඩ් ඩිෆෙන්ස් එක අපි ගහන්නේ ගුඩ් ලෙන්ත් බෝල් එකකට. ගුඩ් ලෙන්ත් බෝල් එක කියන්නේ අපේ විකට් එක කෙලින් එන තර්ජනාත්මක පන්දුව. ඒ කියන්නේ අපිට බෝල්ට ලකුණක් ගහන්න බෑ. ඒ පන්දුව අපි නතර කරන්න ඕන. අපි බලමු කොහොමද ෆෝවර්ඩ් ඩිෆෙන්ස් එක ගහලා පන්දුවක් නතර කරන්නේ. අපි ෆෝවර්ඩ් ඩිෆෙන්ස් එක ගහද්දි මුලින්ම කරගන්න ඕන බැට් ලිෆ්ට් එක. බැට් ලිෆ්ට් එක කියන්නේ අපි කලින් ඉගෙනගත්ත බැට් අප් එකම තමයි. බැට් අප්. එතකොට අපි මුලින්ම පන්දු වෙන මාවතට මේ ඉදිරි පාදයයි මේ පුරයිසයි ඔළුව ගෙනියන්න. මේ ධනේශ නවල තමයි ඉස්සරහට දාන්නේ. එතකොට මෙන්න මේ ඔළුව මේ ධනේශට වඩා ඉස්සරහට ගෙනල්ලා තියෙනවා. කකුල හැමදෙස්සම දාන්න ඕන පන්දුවට ඇතුල් පැත්ත. ඒ කියන්නේ අපේ පන්දුව මේ හරිය පදිත වෙනවා නම් මේ ඒරියාවේ පදිත වෙනවා ඇතුල් පැත්තට තමයි කකුල දාන්නේ. පන්දුව හැමදෙස්සම ගන්න ඕන කකුලේ පිට පැත්තට. බැට් එක මේ උඩාතේ පාලනේ ඇඟ ළඟින් ගෙනල්ලා කකුල ඉදිරියේදී තමයි පන්දුව නතර කරගන්න ඕන. එතකොට මේ යටි අත මුලින් තමයි තියෙන්නේ. ඊපස්සේ කකුල එන්න මේ විලුඹ කියලා තියෙනවනේ ඒක උඩ වලින් තමයි කකුල තියෙන්නේ. අපි පන්දුවට ගැහුවට පස්සේ මේ මොලේ බැට්ල පොලේ දිහා බලන්න ඕනේ. මෙන්න මේ අත් දෙක අතරින් බැට් එකේ මේ අත් දෙක අතරින් තමයි පන්දු දිහා බලන්න ඕනේ. දැන් ඒ බෝලේ මේ දරුවට මේක පිස්සුනේ. බෝලේ පිස්සුනේ මෙන්න මෙතන. එයා හැබැයි කකුල ගෙනාවේ මෙන්න මේකෙන්. ඒතර බෝලේ පිස්සලා යන්නේ මේකෙන්. එතකොට එයාගේ වැරද්ද තමයි එයා කකුල ගෙනාවේ නැහැ බෝලේ නේ ලයින් එක. එතකොට එයා කකුල වැටෙන්න ඕන බෝලේ මෙතන පිච්චුනා නම් කකුල වැටෙන්න ඕන. බෝලේ කවර් කරලා තමයි කකුල වැටෙන්නේ. ඒකෙදි මෙයාට උනේ මෙයාගේ මේ බැට් එක එයා එක වටින් ගිනවනවා. මේක සාමාන්‍යයෙන් ළමයි 100ක් ගත්තොත් 70ක් විතර කරන වැරද්දක්. මෙන්න මේ බැට් එක ෆෝර් ඩිෆෙන්ස් එක ගහද්දි බැට් එක ඇඟ වටින් ගියේ. එතකොට බෝලේ පිස්සෙලා ඇඟයි බැට් එකයි අතරින් කඩුල්ලේ වදින්න තියෙන සම්භාවිතාව වැඩි. එතකොට අපි කරන්න ඕනේ මේ බැට් එක ඇඟ ළඟින් ගියන එක තමයි ඉස්සෙම. මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මොකක්ද උනේ මෙයාට? එයා එයාගේ පිටිපස්සේ යටින් තමයි ෆෝර් ඩිෆෙන්ස් එක ගැහුවේ. පිටිපස්සේ යත හයියෙන් අල්ලලා ෆෝර් ඩිෆෙන්ස් එක ගැහුවොත් මොකද වෙන්නේ? බෝලේ උඩට යන්නේ. අපි හැමදෙස්සම ගහන්න ඕන උඩට හයියෙන් අල්ලලා. උඩට පල්ලෙහාට තමයි ෆෝර් ඩිෆෙන්ස් එක ගන්න ඕන. බැට් එකේ මූණත තියෙන්න ඕනේ හැමදෙස්සම බිමට. බිමට තමයි බැට් එකේ මූණත තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකේදී සම්බන්ධ